ෂිට්. 1 2 3 4යි. හරියන්නේ නෑ. අම්මට සිරි. දිනුවා. කොහෙද බං ගියේ? මිලා අයියේ පොඩි කේස් එකක් අනේ. මං ගියා මගේ ෆැමිලි ඩොක්ටර්ව හම්බෙලා එන්න. මට සිරි. යකෝ උදෙන්ම මොකද්ද කේස් එක? අපිට කියන්න බැරි දෙයක් එහෙම. අම්මෝ පිස්සුද මිලා අයියේ? එහෙම දෙයක් නෑ. මං ටිකක් වතුර බොනවා මදිලු. අයියෝ බං. ඔයා ප්‍රශ්නද? බීපන්කෝ. ඉතින් දැන් වතුර බොනවා මදි කියන්නේ ඇයි උඹ වතුර බොන්නේම නැද්ද ගෙදර ඉතින්? මං දන්නවනේ ඉතින් උඹ වතුර බොනවට වඩා කරන්නේ අරක්කු බොන එක. පිස්සුද මිලා අයියේ? මං දැන් අරක්කු බොන එක නවත්තලා ගොඩක් කල්. ඒක නෙවෙයිනේ ප්‍රශ්නේ. ඩොක්ටර් කියනවා දවසට වතුර වීදුරු 10ක්වත් බොන්න කියලා. ඈ බං. ඕක මහ ලොකු ප්‍රශ්නයක්ද බං? බීපන්කෝ ඉතින්. 10ක් බැරි නම් 20ක් හරි බීපන්. ඇයි උඹලා ගෙදර වතුර එහෙම නැති ප්‍රශ්නයක් තියෙනවද? ඔයත් මාර විහිළුනේ කරන්නේ. මට එහෙම ප්‍රශ්න තියෙනවද අනේ? ඒකනේ ඉතින් කියන්නේ ෆිල්ටර් එකකුත් තියෙනවා ගෙදර. ගමකට දෙන්න වතුර තියෙනවා. ඒ වුණාට වතුර බොනවා හොරයිලු. බීපන්. ඒක නෙවෙයිනේ මෙතන තියෙන ප්‍රශ්නේ. වතුර වීදුරු 10ක් බොන්න කිව්වට කොහෙන් බොන්නද? අපේ ගෙදර තියෙන වතුර වීදුරු 4යි. ඔයත් මගුලක් කතා කරනවා. අයියෝ සල්ලි. මෙහෙමත් එව්. මුන්ට වතුර ෆිල්ටර් වලින් ගහන්න ඕන.